ஐஓஎன் வணக்கம், குட் மார்னிங். மை நேம் இஸ் துரைசுவாமி குமாரன் தங்கராஜா. ஐ எம் அன் எக்ஸ்பர்ட் இன் எக்ஸ் யூஎன் எக்ஸ்பர்ட் இன் அக்ரிகல்ச்சரல் மார்க்கெட்டிங் அண்ட் ஐ வாஸ் ஃபார்மலி இன் த பிளானிங் சர்வீஸ் அண்ட் ஐ ஒர்க் ஃபார் டெல்ஸ்ட்ரா இன் ஆஸ்திரேலியா அண்ட் லாயன்ஸ் டெட்லி இன் லண்டன். அண்ட் டுடே I'm here to support the Appe Janabala Paksha by led by Mr. Kirti Vikramaratna, where they are going to implement a smart agricultural farming community and thereby improving the livelihood of all the farmers, because currently there is according to the World Bank, the figures were about 18% below the poverty line, and it has increased to about 26%. And the objective of Mr. Kirti Vikramaratna is to reduce it to at least 5% or below, so that we will have the equity in the entire Sri Lankan population. எங்களுடைய இன்று கூடியிருக்கும் போது அப்பே ஜனபல பக்ஷிய கீர்த்தி விக்ரமரத்னின் தலைமையில் அவர் எங்களுடைய இந்த கமநல சமுதாயத்தை மேம்படுத்துவதற்காக ஸ்மார்ட் டிஜிட்டல் அக்ரிகல்ச்சரல் பாலிசி ஒன்று உருவாக்கி அதற்காக கமநல சமுதாய அனைவருக்கும் ஒரு ஸ்மார்ட் ஃபோன் கொடுத்து அதிலிருந்து அவர்கள் மேம்பட்டு அந்த கோஆப்ரேட்டிவ் பிஸ்னஸ் கோஆப்ரேட்டிவ் இப்போ என்ற முறையில் மேம்படுத்துவதற்கு அவர் உறுதியளித்துள்ளார். ஆகவே அதையும் பாவித்து நாங்கள் யாழ்ப்பாணத்தில் ஜப்னா கோஆப்ரேட்டிவ் ஸ்டோர்ஸ் ஒரு அடிப்படை, அது வந்து கம்பெனி ஆக்டில் ரெஜிஸ்டர் பண்ண கோஆப்ரேட்டிவ். அப்போ தமிழ் மக்கள் 100 வருஷத்துக்கு முதல் ஒவ்வொருத்தரும் 1000 ரூபாய் கொடுத்து அதிலிருந்து உருவாக்கி யாழ்ப்பாணத்தில் முதல் இடம் வகித்த ஜப்னா கோஆப்ரேட்டிவ் ஸ்டோர்ஸ், தற்போது இப்போ ஃபுட் சிட்டி இருக்கும் காணி ஜப்னா கோஆப்ரேட்டிவ் ஸ்டோர்ஸுக்கு உரியது. அந்த காலத்தில் அவர்கள் எல்லாவற்றுக்கும் ஏஜென்சி இருந்தது, கார் முதல் சரக்கு முதல் எல்லாவற்றிற்கும் இருந்து நடத்தினது. அந்த மாடல், அந்த ஒரு உருவத்தை பாவித்து இலங்கை முழுவதும் செய்வதற்கு கீர்த்தி விக்ரமரத்ன உறுதி அளித்துள்ளார். அப்போ இவர்கள் வரும்போது நாங்கள் இலங்கையில் உள்ள நிபுணர்கள் மட்டுமல்ல, உலகம் முழுக்க இருக்கும் சந்தைப்படுத்தல் நிபுணர்கள் சேர்ந்து ஆர்டிஃபிஷியல் இன்டெலிஜென்ஸ், ரோபோட்டிக்ஸ் எல்லாம் பாவித்து மார்க்கெட்டிங் சென்டர்ஸ் உருவாக்கி ஒவ்வொரு வில்லேஜிலேயும் உள்ள மக்களுக்கு மேம்படுத்துவதற்கு 3 வருடத்தில் அவர்களுடைய மேம்பாட்டை காட்டுவதாக உறுதியளித்துள்ளார். இதற்கு அவர் தன்னுடைய பணத்தையே செலவழிக்கிறதுக்கு உறுதியளித்துள்ளார். அப்பி அண்ட் another thing I want to mention is that the micro knowledge entrepreneurship. So when they have at the village level the knowledge they have, say for example a person who has got the recipe for ambuldiyal, he will get royalty payments throughout his lifetime and for 20 years whereas the product can be marketed and made in any country of the world. Similarly, say parthithurai vadai seivavar parthithurail irupaaranal அவர்கள் அதற்குரிய மெனுவை கொடுத்தால் அவர் எந்த ஊரில் செய்தாலும் அதற்குரிய வருமானம் இவருக்கு 20 வருடங்களுக்கு கொடுப்பதற்கு கீர்த்தி விக்ரமரத்ன உறுதியளித்துள்ளார். அப்படியான நாங்கள் இந்த எடுக்கேட்டட் எக்ஸ்பர்ட்ஸ் கம்மிங் டுகெதர் வித் அ திங்க் டேங்க் அண்ட் டிவலப் ஜஸ்ட் அ தர்மிஷ்ட சொசைட்டி வித் entrepreneurship at all levels
இம்ப்ளிமெண்ட் பண்ணுவதற்கு இவருக்கு உரிய தக்க ஹி ஹஸ் காட் த இக்கனாமிக் கிளவுட் அண்ட் த இன்டலெக்சுவல் கெப்பாசிட்டி அண்ட் த நெட்வொர்க் ஆஃப் எக்ஸ்பர்ட்ஸ் விச் இஸ் யூனிக் ஃபார் திஸ் ஜென்டில்மன் அண்ட் ஹிஸ் எம்ப்ளம் இஸ் த ஃப்ளாக் கொடிய கொடிக்காக செய்வார். தற்போது இவர் சிறிய குழுவாக இருந்தாலும் அந்த ஷூமேக்கர் சொல்லுபடி ஸ்மால் இஸ் பியூட்டிஃபுல் என்று சொல்லுவார். அப்போ அவ டேவிட் அண்ட் கோலியாத் என்று சொல்லுவாங்க. அப்போ சிறிதாக இருந்தால் போல அது நட்டம் அல்ல, பொடிவுன ஆட்ட ஏக வளைய டிஸ்அட்வான்டேஜை காட்டேன். ஏக அவருக்கு கிரமைய கோமத கெனியான்னே ஏக கோமத ரட்ட ஹதன்னே தர்மிஷ்ட விதியட்ட ஹதன்னு கீழா ஈவா கிரான்னே அனித்தக ஹமே எக்காம ஆல் தி கம்யூனிட்டிஸ் யுனைட் தெமல உணர் சிங்கள உணர் முஸ்லீம் உணர் ஹமே எக்காம எக்கட்ட வேலா மீ சமூக மீ ஜனதாவை உசஸ்கரான்ட மீ கீர்த்தி விக்ரமரட்ன மாதா அவில்ல இன்னும் இது ஏட்ட பொடி விதியட்ட அப்பி ஆதார துண்ணுத் ரட்ட வினஸ்கரான்ட புழுவான் தங்க ரட்டை தீன் பிரச்சனை போலட்ட ஒன்று மினிசு வேண்டோனி மீ லேட்டஸ்ட் ஸ்மார்ட் அக்ரிகல்ச்சரல் பாலிசிஸ் இம்ப்ளிமெண்ட் கராண்டோனி ஏகன் அப்படி ஃபாரின் எக்ஸ்சேஞ்ச் அரங் அப்படி தீவுனு வட தீவுனு வேணவாக்கீலா ஐ ஆம் வெரி கான்ஃபிடென்ட் தட் வி வில் பி ஏபிள் டு டூ இட். த யூனிக் திங் அபவுட் மிஸ்டர் விக்ரமரட்ன ஈஸ் தட் ஹீ இஸ் வில்லிங் டு இன்வெஸ்ட் ஹீஸ் ஓன் மணி for the benefit of the people and he is willing to implement smart AI based policies and he is willing to hand over smartphones to every entrepreneur in this country who is willing to come forward to develop this country. இந்த தேசத்தில் இருக்கும் எவனாவது அபிவிருத்திக்காக உழைப்பாராயின் அவருக்கு ஸ்மார்ட்ஃபோன் கொடுப்பதற்கு விக்ரமரட்ன மகாத்மையா எங்களுக்கு உறுதி அளித்துள்ளார். இன் அதர் வேர்ட்ஸ் மிஸ்டர் விக்ரமரட்ன ஹூ இஸ் த லீடர் ஆஃப் த அப்பே ஜனபல பக்ஷிய ஹேஸ் ப்ரமிஸ்ட் டு ஹேண்ட் ஓவர் ஸ்மார்ட் ஃபோன்ஸ் டு எவ்ரி என்டர்பிரினர் இன் திஸ் கண்ட்ரி ஹூ இஸ் அட் த பாட்டம் வில்லேஜ் லெவல் ஃபார் ஹிம் டு கம் அப் விதின் அ பீரியட் ஆஃப் 3 years. And therefore, we will establish a just, digital, progressive society which will finally lead to happiness within a period of initially 3 to 5 years. And when this program is implemented, it will generate income required to pay back the interest in which is due in 4 years time. We will not necessarily depend on foreign tourists, but in this case we will embark on grassroots level development policies with capital injection with seed money from Mr. Kirti Vikramaratna and his colleagues, which will amount to billions of dollars and benefit the poorest people in this country. That is why we think the just, educated and good people in this country need to consider supporting Mr. Kirti Vikramaratna. And now I hope with the blessings of all the gods that the goodness in Mr. Kirti Vikramaratna and his team, which is all consist of educated professionals, will come forward and work closely with grassroots level people to uplift them, every one of them, and see a better society. Subhadavasak Siludhanatama. Very good day and vanakkam. I can speak only English and
Sinhala. Unfortunately, I can't speak in Tamil. But anyway, mage mitraya etuduma adahas prakash kara gwad dewal kiwwa api ettatama metendi wediyenma katha karanne lankaye wedi denek wena krushi nishpadakeyo api samahara welata kiyana goviyo kiyala namuth ita wada wedi deyak api balaporuth wenawa me goviya kiyana ekata wedi krushi nishpadakeya ඒ නිෂ්පාදකයා නිෂ්පාදනය කරලා නිකන් ඉන්න එක තමයි අපිට තියෙන ප්‍රශ්නය. නිෂ්පාදනය කරලා එයා වෙළඳ පොළට ගිහිල්ලා ව්‍යවසායකෙක්. නිෂ්පාදකයා සහ ව්‍යවසායකයා යන දෙකම කරන්න ඕන. ඇත්තටම අපි ගොඩක් දේවල් හොයලා බැලුවොත් ටෙක්නොලොජි තාක්ෂණය කියන වචනයම අර්ථ දක්වලා තියෙන්නේ, ඩිෆයින් කරලා තියෙන්නේ ටෙක්නොලොජි අපි කතා කරනවා. නමුත් උගක් අය දන්නේ නැහැ ප්‍රඩක්ෂන් ඇන්ඩ් මාකටිං. ප්‍රඩක්ෂන් විතරක් නෙවෙයි මාකටිං කියන එකත් අයිති තාක්ෂණයේදී. ඉතින් අපි තාක්ෂණය කියලා යෝගට් හදන හැටි කියලා දෙනවා, තමක් හරි කරන දෙයක් කියලා දුන්නට මාකටිං ගැන අවධානය යොමු කරන්නේ නැහැ. ඒක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නය. අමාරු වැඩේත් මාකටිං. නිෂ්පාදනය කරන්න පුළුවන් කියලා දෙන්න පුළුවන්. නමුත් මාකටිං කියන එක, ඒ කියන්නේ වෙළඳ එක වෙළඳ විකුණා ගැනීම සහ එකෙන් යම්කිසි සාධාරණ ලාභයක් ලබා ගැනීම, ඒක ටිකක් අමාරුයි. ඒක ඉතාම වැදගත්. දැන් ලංකාව වගේ රටක ගොක් ජනතාවට තියෙන ප්‍රශ්නයක් තමයි භාෂා තුනම දන්නේ නැති අය නැතිකම. ඒ අතින් අපේ මුස්ලිම් සහෝදරවරු භාෂා තුනම දන්නවා, මාකටිං කියන එක ඉතා සාර්ථකව කරනවා. මේ මේකෙන් අපි ගොඩ එන්න ඕන. ඇත්තටම ඉංග්‍රීසි විතරක් කළා මේ ලංකාවේ මිනිස්සුන්ට ගොඩෙන් අමාරුයි. තව පරම්පරා 50ක් 60ක් යයි, ඒත් වෙන්නේ නැහැ කවදාකවත්. මොකද තමගේ මව් භාෂාව හරියට කරන්නේ නැත්නම් බුද්ධිය වර්ධනය වෙන්නේ නැහැ. ඒක ලෝකෙම පිළිගත් සාධකයක්. මව් භාෂාවෙන් තමයි අපි පරිණාමය වෙලා තියෙන්නේ බුද්ධිය කියන එක. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ ඒක. ඉංග්‍රීසි අත්‍යවශ්‍යයි. නමුත් මව් භාෂාව සහ බුද්ධිය දෙක එකට යන එකක්. ඒකත් අපි පණිවිඩයක් විදිහට දෙනවා. ඊළඟට අපි කතා කරනවා ස්මාර්ට් ටෙක්නොලොජීස්, ස්මාර්ට් ඇග්‍රිකල්චර්. එහෙම නැත්නම් ඉස්සරහට තියෙන්නේ ස්මාර්ට් ඇග්‍රෝ ටෙක්නොලොජි. මේ ටෙක්නොලොජි කියන එක ආපු ගමන් ප්‍රඩක්ෂන් ඇන්ඩ් මාකටිං, ඒ දෙක තියෙන බව හොඳට මතක තියාගන්න. මොකද කට්ටියක් ප්‍රඩක්ෂන් කරලා තව කට්ටියකට මාකටිං දුන්න ගමන් වෙන්නේ මුදල් පරිහරණය කරන අයට වාසි. ප්‍රඩක්ෂන් කරන අය මාකටිං බැරි නම් ඒ අය හිර වෙනවා. ඒක තමයි අපේ තියෙන එක තත්ත්වයක්. ඉතින් අපි වැරදි මාකටිං කරන අයට විවේචනය කරන එක. ඇත්තම අපේ තියෙන දෙයක් තමයි අනිත් අය විවේචනය කර කර, අනිත් අය වැරදි කතා කර කර හීනමානය ලෝකෙට ප්‍රදර්ශනය කරන එක. යමෙක් අනිත් අය විවේචනය කරනවා නම් එයාගේ ලොකු හීනමානයක් තියෙනවා. අනිත් අයගේ වැරදි හොය හොය තමන්ට කරන්න බැරි දේ අපි පුළුවන් තරම් කරමු, වැඩ කරමු, හැමෝම එකතු වෙලා. මේ මැතිතුමා කිව්වා වගේ, ත්‍යාගරාජ මැතිතුමා කිව්වා වගේ, සිංහල දෙමළ මුස්ලිම් කියන්නේ වචන තුනක් විතරයි. මේ රටේ ඉන්නේ ඔක්කොම හොමොසෙෆියන්ස් කියන ජාතිය. ඒ වගේම ඒගොල්ලෝ පරිණාම වෙලා තියෙන්නේ, මම විද්‍යාඥයෙක් විදියට දකිනවා, මේ දේශගුණ සහ පරිසර තත්ත්වවලට. ඉතින් එහෙම කොටසක් අපිට කෙලින්ම යුරෝපය, එහෙම නැත්නම් ඇමරිකාව, එහෙම නැත්නම් වෙන රටක් අනුගමනය කළා ඒවා කරොත් අපිට ඉස්සරහට යන්න බෑ. අපේම විදියක්. මොකද අපි පරිණාමය වෙලා තියෙන්නේ වෙනත් ආකාරයකට. ඒකට ගැළපෙන විදියට අපි ඉස්සරහට යන්න පුළුවන්. දැන් මේ ස්මාර්ට් ඇග්‍රිකල්චර් කියන එක හුඟක් අය කතා කරනවා. ඉතින් හුඟක් අය හිතනවා ස්මාර්ට් ඇග්‍රිකල්චර් කියන්නේ නූතන තාක්ෂණය, ඩ්‍රෝන්ස් පාවිච්චි කරන එක, එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන්ස් පාවිච්චි කරන එක කියලා. ඒක නෙවෙයි. ඇත්තටම ස්මාර්ට් ටෙක්නොලොජි කියන්නේ ඒ පාවිච්චි කරන අය ස්මාර්ට් වෙන්න ඕන. ඒක දන්නේ නැහැ හුඟක් අය. අපිට ප්‍රධානම දේ තමයි මේ තාක්ෂණ පාවිච්චි කරන අය ස්මාර්ට් කරන්න ඕන. මොකද මේ ස්මාර්ට් වෙනවා කියන්නේ? ස්මාර්ට් වෙනවා කියන්නේ අලුත් තාක්ෂණ
පාවිච්චි කිරීම හැකියාව ලබා ගණ්ඩ ඕන. ඒවගේම තර්කානුකූලව හිතන්න ඕන. ද ඇත්ත වශයෙන්ම අපි මෙතන කියන ඒවා සීරසියක් විශවාස කරන්න එපා කියලා මම කියන දෙවිශේෂ මම කියනවා හොයල බලන්න. එකමයි තර්කානුකූල සිතීම හැකියාව දියුණුවීමේ හැකියාව. ඉලාට මම විශේෂයෙන් අපේ තරුණ පරම්පරාවට කියනවා. අපි මෙතන ඇවිල්ල ඉන්න අපේ අදහස් අපේ පළපුරුද්ද ඔගලන්ට ලබා දෙන්න. ඒවාගේම මම තරේ විශවාස කරන දෙයක්ත්තම අපි සියලු දෙනාම විශවාස කරනවා ඊළඟ පරම්පරාව අපිට වැඩියේ දක්ෂ වෙන්න ඕන. හැබැයි දක්ෂ වෙන්න ඕන හොඳ පැත්තෙන්. මම දැකලා තියෙන සමහරය නරක පැත්තෙන් දක්ෂ වෙනවා. ඒක නෙවෙයි අපිට ඕන හරි දේ කරන හරි පැත්තෙන් දක්ෂ වෙන අය. ඉතින් මේ වගේ වෙලාවක ස්මාර්ට් මිනිස්සු අපිට හදන්න පුළුවන්. හරි ලේසි. අපේ රටේ මිනිස්සු ඇත්තටම ස්මාර්ට්. පොඩි ළමයෙක් වුණත් ස්මාර්ට් ෆෝන් එක කියන එක ඉක්මනටම අල්ල ගන්නවා. ඒ වගේම ඩ්‍රෝන් හදන අය ඉන්නවා. මේ මැතිතුමා අපි වික්‍රමරත්න මැතිතුමා ගත්තොත් හොඳ උදාහරණයක්. ඒ මැතිතුමා විදේශ සම්බන්ධතා සමග අධ්‍යාපනය ලැබලා අන්තර්ජාතික මට්ටමේ ඉන්න තැනැත්තෙක්. ඒ අන්තර්ජාතික මට්ටමේ ඉන්න අය තමයි රටක නායකත්වය බාර ගන්න ඕන. අපි ඒක නිසා අපේ පළපුරුද්ද විදේශ රටවල් සමග ඒ අය වැඩ කරන ආකාරය අපි දැකලා තියෙනවා. ඒවයි හොඳ දේවල් අපි ඉගෙනගෙන තියෙනවා. හැමදේම හොඳ නෑ, නරකේවත් තියෙනවා. නමුත් අපි හොඳ දේවල් ඉගෙනගෙන අපේ යුතුකම ඒක සමාජයට දෙන එක. ඉතින් වික්‍රමරත් මහත්මයාත් ඒක කරනවා. එතුමා ජර්මනියේ ඉඳලා ඒ විශ්වවිද්‍යාල අධ්‍යාපනය තුළ ලබන දෙයක් තමයි අනිත් රටවල් වල සහ ඒ රටේ තරුණ පරම්පරාව ආශ්‍රය කළා හොඳ මිතුරන් සාදා ගැනීම. දැන් අපි දැකලා තියෙනවා ලංකාවේ ළමයි විදේශ විශ්වවිද්‍යාලවලට යනවා. ඇත්තටම යන්නේ ඇයි? උපාධියක් ගන්න විතරක් නෙවෙයි. උපාධියට වඩා වැදගත් දෙයක් තියෙනවා. ඒ රටවල් වල දියුණුවයි කියන රටවල් වල මිනිස්සු හැසිරන්නේ කොහොමද? මිනිස්සු කතා කරන්නේ කොහොමද? ඒව ඔක්කොම ඉගෙන ගන්න ඕන. නිකම්ම නිකම් උපාධිය ගත්ත පළියට ඒක සහතිකයක් පමණයි. හොඳම උදාහරණය තමයි අපි තීදුරු බලපත්‍රයක් ඩ්‍රයිවිං ලයිසන් එක ගත්ත දවස්වල අපිට ඩ්‍රයිව් කරන්න බෑ. ඒ වගේම තමයි උපාධිය කියන එකත්. උපාධිය ගත්තට වැඩ කරන්න බෑ. ඒක පළපුරුද්දෙන් වැඩ කළ ලබා ගන්න ඕන. හිතන විදිය ඉස්සර වගේ නෙවෙයි. දැන් හිතන විදිය වෙනස්. ඉස්සර කාලේ ඉගැන්නුවා, අපිත් ඉගැන්නුවා. නමුත් දැන් අපි උගන්වන්නේ නෑ. දැන් කරන්නේ ඉගෙනීමට මඟ පෙන්වීම. ඉගෙනීම කියන්නේ ලර්නින්. අපි කරන්නේ ෆැසිලිටේෂන් ෆෝ ලර්නින්. ලර්නින් ෆැසිලිටේටර් ටීචර් කෙනෙක් කෙනා දැන් වෙනස් වෙලා. මගේ ෆින්ලන්ත අධ්‍යක්ෂ චාරුක මහත්මයා කිව්වා මේ අධ්‍යාපනය සම්බන්ධව ලෝකෙ හොන් දියුණුම ක්‍රමවේදය තියන්නේ ෆින්ලන්තයේ. මම ඒවා අධ්‍යයනය කරා විශ්වවිද්‍යාල සමග එකතු වෙලා. ඒ වගේම ඒ රටේ තියෙන සමුපකාර ව්‍යාපාරය මම කෙලින්ම කියනවා ලංකාවේ එහෙම එකක් නැහැ. ලංකාවේ තියෙන්නේ රජයේ ආයතන. සමුපකාරය කියන්නේ පෞද්ගලික ආයතනයක්. ලෝකයේම පුරා විහිදිලා තියෙන බෙල්ජියමේ බ්‍රසල්ස් නුවර තියෙන ඉන්ටර්නැෂනල් කෝපරේටිව් ඇලයන්ස් කියන එක. ඒකෙන් තමයි ප්‍රධාන කටයුතු කරන්නේ. සමුපකාරය කියන්නේ ඉස්සර අපි පොඩි කාලේ අපි කිව්වා සමාගම් කඩේ කියලා. ඒ කාලේ මිනිස්සු දැනගත්තා මේක සමාගමක්. යම් කිසි හේතුවක් නිසා මිනිසුන්ගේ ඔළුවෙන් ඒක අස් කරලා රජයේ වහලුන් බවට පත් කරගත්තා මේ සමුපකාර ව්‍යාපාරය. ඒකට අපි හැමෝම වග කියන්න ඕන. කාටවත් බ්ලේම් කරන්න බෑ ඒකට. ඒක තමයි අපේ තත්වය. මෙන්න මේ ව්‍යාපාරය පෞද්ගලික ව්‍යාපාරයක්. මේ පෞද්ගලික ව්‍යාපාරය වැඩි දිනක එකතු වෙලා කරන එකක්. ඊළඟට මේ සමුපකාර ව්‍යාපාරය තුළ ලාභය ලැබීමක් කියන දෙයක් නැහැ. මම හිතන්නේ ගොඩක් අය දන්නේ නැහැ ඒක. ලාභය නෙවෙයි තියෙන්නේ. ඒකට සිංහලෙන් කියන්නේ අතිරික්තය. සර්ප්ලස්. ප්‍රොෆිට් කියලා කියන්නේ නැහැ. මොකද සර්ප්ලස් කියලා කියන්නේ ඒ ලැබෙන අතිරේක ලාභය යොදවන්නේ ව්‍යාපාරයේ දියුණුව සඳහා. ඒකේ අධ්‍යක්ෂ මණ්ඩලයට ඒක බෙදා ගන්න බෑ. සමාජිකයන්ට බෙදන්න බෑ. හැබැයි සමාජිකයන්ට දෙන වාසිය ඒක එන ක්‍රමයක් තියෙනවා. අපි හිතමු යම්කිසි ද්‍රව්‍ය විකුණන තැනක නම් යම්කිසි මිල අඩු කිරීමක් යටතේ ඒ ලාභය කෙලින්ම සමාජිකයාට දෙන්න පුළුවන්. සමාජික නොවනට දෙන්නේ නෑ ඒක. එහෙනම් සමාජික කාඩ්පත් දැන් ෆින්ලන්තයේ තියෙන එහෙමයි. ඒකට කාඩ් එකක් තියෙනවා. කාඩ් එකේ මිල ගෙවනකොට 10%ක් 20%ක් කෙලින්ම මිලෙන් අඩු වෙනවා. ඒක තමයි ලාභය කියලා ව්‍යාපාරය සඳහා එකතු වෙන දේ.
නමුත් ඒක හැම එකතු වෙන්නේ දෙන්නේ නැහැ. අවසානයේදී යම්කිසි මුදලක් අතිරේක්තියක් තියෙනවා. ඒක ව්‍යාපාරයේ දියුණුව සඳහා හැමෝම එකතු වෙලා පාවිච්චි කරනවා. නැට වැඩියෙන් වැඩ කරන අයට වැඩියෙන් ලැබීම් තියෙනවා. ඒක මුදල්ම වෙන්න ඕනේ නැහැ. අපි හැමෝම සමානව කිව්වට එතන අදහස හැමෝම සමාන තමයි. හැබැයි වැඩියෙන් වැඩ කරන අයට, වැඩියෙන් සේවයක් දෙන අයට වැඩියෙන් යමක් ලැබීමක් එන්න ඕන. ඒක තමයි ව්‍යාපාර ලෝකයේ රිටර්න් ඔෆ් ඉන්වෙස්ට්මන්ට් කියන්නේ. නමුත් ඒ රිටර්න් එක සල්ලිම වෙන්න ඕනේ නැහැ. නොයෙකුත් ආකාරයෙන් වෙන්න පුළුවන්. මම හිතන්නේ මේ මූලධර්ම ටික හරියට තේරුම් ගත්තොත් මේ රටේ මිනිස්සුන්ට පුරුදුයි මේවා. හරි මගට ගන්න එක විතරයි කරන්න පුළුවන්, කරන්න ඕන. ඒක මේ වික්‍රමරත්න මහත්මයා ව්‍යාපාරයක් වශයෙන් නෙවෙයි දේශපාලනට ඇවිල්ලා ඉන්නේ. වැඩි දෙනාගේ ඉල්ලීම මත අපිත් ඇවිල්ලා ඉන්නේ. මේ අපිට පේනවා යම්කිසි හොඳ තත්ත්වයක් තියෙනවා. ඒ සඳහා සහයෝගය දෙන්න, අපේ දැනුම දෙන්න, අපේ අත්දැකීම් ටික දෙන්න මේ මැතිතුමා ඇවිල්ලා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ ඉඳලා. ඒ විදේශ රටවල විශාල ලංකාවේ බුද්ධිමත්න් විශාල සංඛ්‍යාවක් ඉන්නවා. ඒ අයටත් හරි මගක් නැතිකම නිසා තමයි මේ රටේ ඉතුරුල ඉන්න අපිට සේවයක් දෙන්න බැරි වෙලා තියෙන්නේ. මේ අපි කතා කරලා වැඩක් නැහැ. දූෂණය, වංචාව, ඒවා සාමාන්‍ය මිනිස් ගතිගුණ. නමුත් ඒ පැත්තට යන්නේ නැතුව ඒ වගේම අනිත් අයට දීම, හරි දේ කිරීම, ඒවත් මිනිස් ගතිගුණ. අපි හරි පැත්ත වැඩි කරගත්තොත් වැරදි පැත්ත නිකම්ම නැති වෙලා යනවා. ඒකට ආදර්ශයක් දෙන්න ඕන. උඩම ඉන්න අය ආදර්ශමත් වෙන්න ඕන. උඩම අය කරන දේ තමයි සාමාන්‍යයෙන් යට අය කරන්නේ. පාසලක ගුරුවරයා තමයි අනුගමනය කරනු ලබන්නේ ශිෂ්‍යයන් විසින්. ගුරුවරයා හොඳ නම් ශිෂ්‍යයා හොඳ පුරවැසියෙක් වෙනවා. අපේ කාලේ අපේ අත්දැකීම් තියෙනවා. මං හිතන්නේ ඒ ටික තමයි මට මුලින්ම ප්‍රධාන වශයෙන් කියන්න තියෙන්නේ. මේ සීමිත කාල සීමාව තුළ වැඩි කතා කරන්න අමාරුයි. මං හිතන්නේ වික්‍රමරත්න මහත්මයා ඉතාම සාධාරණ විදිහට ඉදිරියට යමින් මේ රටේ අනාගතය බාරගන්න තත්ත්වයට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. අපි දැන් ප්‍රවෘත්ති සාකච්ඡාව නිමාවකට යන්නේ ස්මාර්ට් ඇග්‍රිකල්චර් කොහොමද කෝපරේටිව් මතින් ව්‍යාපාර ලෝකයට අපේ ගොවි ව්‍යවසායකයව, අපේ මහාචාර්යතුම හැමතිස්සම කියන්නේ ගොවි ව්‍යවසායකයව ගෙනියන්නේ යන කරුණු ගැන කතා කරා මේ විද්වත් දෙපළ. මම මෙතන පැමිණි මේ සීරුම විද්වතුන්ට හිසනම ආචාර කරනවා. අපේ කීර්ති වික්‍රමරත්න මහතා වෙනුවෙන් වචන සහ ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කරන්න මෙතන පැමිණියාට මෙතනින් මේ පොර්ත සාකච්ඡාව නවත්තනවා. අපි මේක කන්ටිනියු කරගෙන යනවා වෙන ආකාරයකින් මහජනතාවට දැනුවත් කරන්න. ඔබ සීලු දෙනාට බොහොම ස්තුතියි.